ඔන්න එහෙනම් බොයිස් අපේ මේ නිල් පාට ජර්සිය ගිව් අවේ කිරීමේ පළවෙනි අදියරේ තමයි බොයිස් මේ යන්නේ. ඉතින් ඔයාලට තනිකර ගිෆ්ට් තියෙනවා අද දවසේ. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කට්ටියම ඉතින් එනවා මෙතෙන්ට ගැම්මට සුපිරියක්. ඉතින් මෙන්න මේ පාරේ තමයි බොයිස් මෙයාලට මං පොලිම හැදෙන්න කියලා තියෙනවා. බලමු මෙයාලා පොලිම හැදෙනකන්. පොලිම පොලිම පොලි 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 පොලින් කොල්ලෝ. පෝලිං හැදෙන්න පෝලිං හැදෙන්න. පෝලිං හැදෙන්න පෝලිං හැදෙන්න හැමෝම පෝලිං හැදෙන්න. පෝලිමට යන්න පෝලිමට යන්න පෝලිමට යන්න මේ ටිකක් හැදුනා නම් හරි. මේක තමයි අර දෙන්නේ තුන් දෙනෙක් හැදුනා. හරි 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 මෙතන හැදෙන මෙතන හැදෙන මෙතන. හරි පෝලිං එන්න පෝලිමට යන්න. මොනවද මේ කරන්නේ? නුන්ගිය පෝලිමට යන්න පෝලිමට යන්න පෝලිමට යන්න පෝලිමට යන්න. හරි බොයිස් ඉතින් ඔන්න අපේ කොල්ලෝ ටික කියනවා වගේම දැන් මචං සුපිරියටම වැඩේ කරගෙන යනවා. ඔන්න බොයිස් පෝලිම හැදිලා තියෙන අපේ කට්ටිය. ඉතින් එක එක්කෙනාව අපි අරගෙන මෙයාලගෙන් ඉමෝට් දාලා අපි බලමු වෙන සීන් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කට්ටිය ඉන්නවා. හරි. මෙයා ආවද කියන්නේ? ආ හරි. මට කඩුවකුත් දුන්නා. ඕකේ. එන්න එන්න එක්කෙනා එන්න පළවෙනියා එන්න. පළවෙනියා. කෝ? මොකද එහෙම පිටිපස්සේ? නංගි එන්න නංගි එන්න නංගි එන්න නංගි එන්න නංගි එන්න. කෙලින් හිටකන් අඩා. හරි අපි නංගිට දාමු පළවෙනි ඉමෝට් එක. බ්ලා බ්ලා බ්ලා. බ්ලා බ්ලා බ්ලා. නැද්ද? ඒ නංගි ගාව නෑ ඉමෝට් එක. අර කට්ටිය බය වෙනවා මචං. බය වෙලා තියෙන ආකාරයක් පේනවා. මේ මචං බය වෙලා ආතල් ගන්න එපා. බය වෙලා ආතල් ගන්න එපා. එන්න එන්න එන්න. ඉතින් ඔයාලට කොයි වෙලෙත් ඉමෝට් එක වැටෙනවා. දැන් ඔය ඉස්සෙල්ලාම එන්නේ එන්නේ නැති එක්කෙනා ආයෙ නැත්තම් මරනවා. මෙතෙන්ට එන්න මෙතෙන්ට එන්න මෙහෙට එන්න. ඔයා ගාවට මම එන්නේ නෑනේ. දෙන්න මල්ලි ඒ. ඔව්. අභියෝගයක් තියෙද්දි මචං ඒවට මුහුණ දෙන්න පුරුදු වෙන්න. ආ නමස්තේ නමස්කාරම්. ඔහු තියෙන්න ඕනේ. නැද්ද කොයිද? ඕකේ නෑ වාගේ කොල්ලා ගාව. අම්මට මං පොත් අව කිව්වා ඔහුගේ මුණේ හැටියට කිව්වේ. වරෙන් මෙතෙන් උඩ රික්වෙස්ට් එකක් දාපන්. මොකද්ද කියන අව තියෙන්නේ පොඩ්ඩක් ඉන්න බෑ. උඩ රික්වෙස්ට් එකක් දාපන්. හරි. මේ මේ ඕ ඕ ඕ ඔක්කොලම මචං පොලිමේ එක එක්කෙනා එන්න. දැම්මද උඩ? හරි හරි උඩ දැම්මා. Double kill. හරි. හරි බොයිස් ඉතින් ඔන්න සිලෙක්ට් වුණ එක්කෙනෙක් යා. මේ මේ ඉස්සරහාම ඉන්න කෙනාට කෙනෙක් කො එක්කෙනෙක් එන්න එක්කෙනෙක් එන්න එක්කෙනෙක් එන්න එක්කෙනෙක් එන්න ඉස්සරහට එන්න ඕන එක්කෙනෙක්. හරි සුපිරි සුපිරි සුපිරි.